කොච්චර කට්ටිය වටේ හිටියත් කවුරුත් නෑ කියලා හිතන දවසක් එයි. ජීවිතේ සෑහෙන්න විශ්වාස කරපු මිනිස්සු විශ්වාස කඩ කළා කියලා හිතන දවසක් එයි. තමන්ට දැනෙන දුක කියාගන්න කාත් කවුරුත් නැහැ කියලා හිතෙන දවසක් එයි. තමන් ජීවිතේ වැඩිපුරම විශ්වාස කරපු මිනිස්සු තමන්ට චෝදනා කරන දවසක් එයි. දැන් ජීවත් වුණා ඇති, මේ ජීවිතේ වැඩක් නෑ කියලා ජීවිතේ අතාරින්න හිතෙන දවසක් එයි. සමහර විට ඔයාට හිතෙනවා ඇති මේ දේවල් මෙහෙම දැනෙන්නේ ඔයාට විතරයි කියලා. නෑ, ඒක වැරදි. මේ ලෝකේ ඉන්න හැම සාමාන්‍ය මනුස්සයෙක්ටම ඔය හැඟීම් ඔය විදිහටම දැනෙනවා.